ආයිබෝවන් සුබ දහවලක් ඔබ සැමට මේ සුසරසර වැඩසටහනේ ආරම්භය. ඉතින් ඔබට පුළුවන් 91.7 91.9 අපිව අහන්නත් ඒ වගේම විදුර චිල්ඩ්‍රන්ස් රේඩියෝ Facebook පිටුව හරහාද අපිව නරඹන්නත් ඔබට අවස්ථාව තියෙනවා. ඉතින් ඔන්න අද සුසරසර වැඩසටහනෙන් අපි තොරතුරු දැනගන්න බලාපොරොත්තුෙන් ඉන්නවා සමස්ත ලංකා තරඟ ජයග්‍රහණය කරපු අපේ සොහිරියත් සමගින් කතා බහ කරන්නටත් ඒ වගේම දක්ෂ දෘශ්‍යාබාධිත අපේ යහළුවෙක් සමගින් කතා කරන්නටත් ඒ වගේම නව නිපැයුම් කරපු අපේ මල්ලි කෙනෙක් සමගින් කතා කරන්නටත්. ඉතින් අපි මුලින්ම සමස්ත ලංකා ජයග්‍රහණය කර බෙරවාදන සමස්ත ලංකා බෙරවාදන තරඟවලින් වසර දෙකක් එක පිට තරඟ දිනු අපේ ගංගුලි කාවින්දයක්ත් එක්ක තමයි අපි මුලින්ම කතා කරන්නට සූදානම් වෙන්නේ. ඉතින් මේ සිරිකුරුස ගම්පහ සිරිකුරුස විද්‍යාලයේ විද්‍යාලයේ නර්තනාචාර්ය ශාස්ත්‍රපති චමිලා සුරංගි පෙරේරා ගුරුතුමියත් සමගින් ගංගුලි කාවින්දය අක්කා ආයුබෝවන් ගුරුතුමියනි. ආයුබෝවන් ගංගුලි අක්කේ. ඉතින් සරසිනාංගි ඔව් ගංගුලි අක්කා දැන් ඉගෙන ගන්නේ මොන පන්තියේද? ඒ වගේම මේ දවස්වල කොහොමද අක්කගේ අධ්‍යාපන කටයුතු? මගේ ශ්‍රේණිය කිව්ව මම 2024 අපොස උසස් පෙළ විභාගයට ගණිත විෂය ධාරාව යටතේ පෙනී සිටියා. මේ දවස් ටිකේ ඒකේ ප්‍රතිඵල එනකම් බලාගෙන ඉන්නවා. ඔව් ඒ වගේම තමයි අක්කේ දැන් සමස්ත ලංකා බෙරවාදන තරඟයක්. ඉතින් මේ සමස්ත ලංකා බෙරවාදන තරඟය ගැන අපිට චුට්ටක් විස්තර කරන්නකෝ. මම 2022 සමස්ත ලංකා පාසල් නර්තන තරඟාවලියේ ගැහැණු ඒකල පහතරට මගුල් බෙරවාදන තරඟාංගයෙන් ජ්‍යෙෂ්ඨ තරඟාංගයෙන් සමස්ත ලංකා ප්‍රථම ස්ථානය ලබා ගත්තා. ඊට පස්සේ 2023 සමස්ත ලංකා පාසල් නර්තන තරඟාවලියේ ගැහැණු ඒකල උඩරට මගුල් බෙරවාදන ජ්‍යෙෂ්ඨ තරඟාංගයෙන් ප්‍රථම ස්ථානය ලබා ගත්තා. ඔව් ඉතින් අපි කැමති ගංගුලි අක්කගෙන් බෙරවාදනයකුත් රස විඳින්න. මේ බෙරවාදනය කියන්නේ අපේ අර නර්තන පැත්තෙන් අපි ගත්තොත් අපිට එහි ඇති ශබ්දය නේද නර්තනාචාර්යතුමනි? ඔව් ශබ්ද ගුණය. වෙන ගුණය කියන එකයි අදහස් වෙන්නේ. මගුල් බෙර වාදනය සාමාන්‍ය කොහොඹාකංකාරී ශාන්තිකර්මය පමණක් නෙමේ සියලුම සුබ කටයුතු අවස්ථාව සඳහා බුද්ධ ධම්ම සංඝ කියන ත්‍රිවිධ රත්නය සිහිපත් කරලා තමයි වාදනය කරන්නේ. ඔව් ඉතින් අපේ ගංගුලි අක්කා දැන් සූදානම් නේද මේ බෙර වාදනය ඉදිරිපත් කරන්න? හරිම අපූරු බෙරවාදනයක්. ඉතින් නර්තනාචාර්යතුමියනි මේ බෙරවාදනය අපේ අක්කා ඉදිරිපත් කරපු බෙරවාදනය ගැන පුංචි විස්තරයක් ඉදිරිපත් කරමුකෝ. ඇත්තටම කියනවා නම් ගංගුලි දියණිය මගුල් බෙර තරඟාංශයට ඉදිරිපත් කරායින් පස්සේ ඇය ගොඩක් කැපකිරීම කරා. මොකද ගැහැණු ළමයෙකුට බෙර වාදනය කියලා කියන්නේ ටිකක් අපහසු දෙයක්. නමුත් ඇය කුඩා කාලේ ඉඳන්ම නර්තන විෂය හදාරලා තිබුණ නිසා ඇයට ගැටලුවක් උනේ නැහැ බෙර වාදනය අභ්‍යාස කරන්න. ඉතින් ලොකු කැපකිරීමක් කරලා තමයි සමස්ත ලංකා මට්ටමේ ජයග්‍රහණ ලබා ගන්න ඇය දක්ෂතාවය දැක්වේ. ඔව් අක්ක මේ ලබාගත් සමස්ත ලංකා ජයග්‍රහණයට අමතරව විශ්වාසලේ කරපු විෂය බාහිර ක්‍රියාකාරකම් මොනවද? මට මේ තරඟාංග දෙකට අමතරව අවස්ථාව හම්බෙනවා 2023 වර්ෂයේ සමස්ත ලංකා පාසල් සංගීත තරඟාවලිය යටතේ හටන් ගායනා තරඟාංගයකට විවෘත සමූහ අංගයකට මම බෙර වාදනයෙන් දායක වෙනවා. ගැට බෙර සහයක් බෙර. ඒ තරඟාංගයට අපිට බස්නාහිර පළාතේ 3 වෙනි ස්ථානය හම්බ වෙනවා. මේ විදිහට තව ගත්තොත් මම පාසලේ විද්‍යාංශයෙන් තරඟවලට ඉදිරිපත් වෙලා තියෙනවා.
ඊට අමතරව මම තව පද්‍ය රචනා අංශයෙන්ුත් වැඩ කරලා තියෙනවා. පොඩි කාලේ එහෙම තරඟවලට ගිහින් තියෙනවා. මෑතකදී ඉස්කෝලේ කලාවලවලදී පද්‍ය රචනා තරඟවලට සහභාගී වෙලා ඒවත් ප්‍රථම ස්ථානය ලබාගෙන තියෙනවා. ඔය විදිහට තමයි මේ ලංකදී මම පාසල ගැන ගීතයකුත් රචනා කරලා තියෙනවා. ඔව්. ඉතින් මේ උසස් පෙළ විභාගයට මුහුණ දුන්න කිව්වා අක්කා. ඉතින් මේ උසස් පෙළ විභාගයත් සමගින් කොහොමද මේ විෂය බාහිර ක්‍රියාකාරකමන්නේ මේ වගේ තරඟවලට යනවා කියන්නේ? ඉතින් කොහොමද මේ නර්තනයයි උසස් පෙළ විභාගයයි සමබරව කටයුතු කරගෙන ගියේ? මම මුලින්ම චුට්ටක් කියනවා මම බෙර වාදනයට යමු වෙන්නේ මගේ අම්මා හින්දා. අවුරුදු 3 විතර ඉඳන් මම නර්තනය හදාරනවා. එහෙම යනකොට අවුරුදු 9 විතර තමයි අම්මා බෙරේකුත් අරන් දීලා එහෙනම් දැන් බෙර ටිකකුත් ගහන්න ඉගෙන ගමු කියලා එක්කන් ගියේ. අම්මා කිව්ව හින්දා තජ්ජිත් වන්න අකුරු 4න් වැඩේ පටන් ගත්තා මිසක් මං හිතා පටන් ගත්ත දෙයක් නෙමෙයි බෙර වාදනය කියන්නේ. ඒ වුණාට කාල් ගත වෙද්දී ඒකට මං ආදරය කරන්න ගත්තා කිව්වොත් මං නිවැරදි. මෙතන මේ අවස්ථාවේ මතක් කරන්න ඕනේ මම පොඩි කාලේ ඉඳන් බෙර වාදනය ඉගෙන ගන්නේ නිලුපුල් තෙන්නකෝන් ගුරු පියාණන් යටතේ. තරඟේ ගැන කතා කරොත් පළමු ශ්‍රේණියේ ඉඳන්ම මම පාසලේ නර්තනාංග වලට දායක වෙනවා. පාසලත් එක්ක වැඩ කරගෙන යනවා. 5 වසරේදී තමයි මම මුලින්ම නර්තන තරඟයකට ඉදිරිපත් වෙන්නේ සමූහ තරඟයක්. ඉතින් එහෙම යනකොට එතන ඉඳන් අපි දිගින් දිගටම තරඟ වලට සහභාගී වුණා අපේ පාසලේ. සමූහ තරඟ වලට මම නර්තනෙන් දායක වෙලා තියෙනවා. මගේ ඒකල නර්තන තරඟ වලට මම ඉදිරිපත් වෙලා තියෙනවා. සහ ඒවට වාදනයෙන් දායක වෙලා තියෙනවා. එහෙම යද්දී 2022 දී තමයි ප්‍රථම වතාවට මම බෙර වාදන තරඟයකට සහාය වෙලා තියෙනවා කලින් වාදන වලින්. නමුත් බෙර වාදන තරඟයකට ඉදිරිපත් වෙන්නේ. මේ එහෙම ඉන්නකොට මට මම හිතනවා හොඳම අවස්ථාව තමයි මට පාසලෙන් අවස්ථාව ලබා දුන්නේ. මම අපේ පාසලේ ගුරුවරියන් 3 දෙනා මතක් කරොත් නර්තනාචාර්යවරු චම්ලා සුරංගි ගුරුමෑණියන්, එතකොට මදුමි සමරසිංහ ගුරුමෑණියන් සහ සමන්තිකා රුබිර ගුරුමෑණියන් මේ 3 දෙනාට තමයි මම තරඟයට ඉදිරිපත් වෙන්නේ. ගොඩක් වැඩ කරන්න ඕනේ මොකද අපි කලාප පළාත් සමස්ත ලංකා මට්ටම් 3ක් යටතේ තරඟයට සහභාගී වෙන්න ඕනේ. කලාපෙන් පළවෙනි වෙන එක්කෙනාට විතරයි පළාත් මට්ටමට යන්න පුළුවන්. එතනින් පළවෙනි වෙන එක්කෙනාට විතරයි සමස්ත ලංකා මට්ටමට යන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන් පළාත් සහ කලාප පළවෙනි වට දෙකේදී අපි එක වෙන්න වෙනවා නැත්නම් සමස්ත ලංකා තරඟයට සහභාගී වෙන්නවත් බෑ. ඉතින් තරඟයේ ඊටමත් තරඟකාරී තරඟ රටාවක් තියෙන්නේ. කැප වෙලා වැඩ කරන්න ඕනේ. තරඟේ පටන් ගත්ත දවසේ ඉඳන් කලාප තරඟ පටන් ගන්නවා කිව්ව දවසේ මේ මොහොතේ ඉඳන් සමස්ත ලංකා තරඟ ඉවර වෙන දවස් වෙනකන් එක හා සමානව කැප වෙලා මහන්සි වෙලා වැඩ කරා. සමහර දවස්වලට අත ඉදිමිලා අත මිටිමලවන්නත් බෑ. ඒ තරම් අත ඉදිමෙනවා ප්‍රැක්ටිස් කරලා උදේ ඉඳන් රැ වෙනකන්. එහෙම කරගෙන ගිහිල්ලා තමයි ජයග්‍රහණය ලබා ගත්තේ. අභියෝගයක් ගැන කතා කරලා තින් මුලින්ම පහතරට බෙර වාදනයට තමයි යන්නේ. මම පොඩි 2022 දී ප්‍රථම වතාවටම තහවතර බෙර වාදන තරඟයකට තමයි ඉදිරිපත් වෙන්නේ. එතනදී මම ඉගෙනගෙන තියෙන්නේ ගැට බෙර වාදනය විතරයි. මම ඉස්කෝලේදී පහතරට බෙර වාදනය කරලා තියෙනවා. නමුත් විෂයක් විදිහට හදාරලා තිබ්බේ නැහැ. ඒක තමයි ප්‍රථම අභියෝගය. නමුත් තරඟය වෙනුවෙන් ඒකත් මම වෙනම හදාරන්න ගත්තා. එතන ඉඳන් ඒකත් ඉගෙන ගන්නවා දැන්. ඒක තවත් අභියෝගයක්. පළවෙනි සැරේ දින්නට පස්සේ දෙවෙනි සැරේ, කියන්නේ දෙවෙනි 2023 දී මම තරඟයට යද්දී මම පළවෙනි සැරේ මහන්සි වුණා වගේ දෙතුන් ගුණයක් වැඩිපුර මහන්සි වුණා. ඒක විශේෂයෙන් කියන්න ඕනේ. මොකද ගොඩක් අය හිතන්නේ දැන් එක සැරයක් දින්නට පස්සේ දැන් මට මේක පුළුවන් මං ඊළඟ එකට එච්චර මහන්සි වෙන්න දෙයක් නැහැ. මේකත් ඒ විදිහටම දිනන්න පුළුවන්. එහෙමනේ. ඒ අහන් ඉන්න නංගිලා මල්ලයට කියන්න තියෙන්නේ. එහෙම හිතුවොත් අපිට ඊළඟ සැරේ වෙන්නේ පරදින්න තමයි. අපි කොච්චර දක්ෂ වුණත් මොන හරි දෙයකට අපි ප්‍රැක්ටිස් කරේ නැත්නම් අපේ දක්ෂතාවය පිරිහෙනවා. තරඟයක් දිනන්න නම් අපේ කැපකිරීම අනිවාර්යයෙන්ම අවශ්‍යයි. එහෙනම් විශේෂයෙන් කියන්න ඕනේ ඒක දැන් අහන් ඉන්න අයට. ඒත් එක්කම තව එක්කෙනෙක් ඉන්නවා විශේෂයෙන් මතක් කරන්න ඕනේ. මගේ අවුරුදු දෙකේම මාත් එක්ක බෙර වාදනයේට මම තරඟයට යද්දී තාලම්පට සහ හග්ගෙඩි වාදනයේ මට සහාය වුණේ අපේ ඉස්කෝලේ ජනොත් මිදහම්සනංගි. ඇය මට ලොකු සහයෝගයක් දැක්වුවා. එතකොට මගේ අම්මා, මගේ තාත්තා, පාසලේ ගරු විදුහල්පතිතුමිය ඇතුළු පැවිදි සෝරියන් සහ අදුරු මඩුල්ල ඒ වගේම සහාය වාදනයේට ආපු නංගිගේ අම්මයි තාත්තයි එයාලා හැමෝම එක්කම තමයි මම මේ තරගෙට ඒ අභියෝග වලට මුහුණ දීලා තරගෙ ජයගත්තේ. තරඟ ශීර්ෂය ඒකල කියලා තිබ්බට හැමෝම එක්ක එකතු වෙලා තමයි අභියෝග වලට මුහුණ දුන්නේ. ළඟට උසස් පෙළ එක්ක. උසස් පෙළ
එක මං කිව්වොත් නිවැරදි මං උසස් පෙළ කාලේ පන්ති හිටියේ ඉතාමත් සුළු කාලයක් විතරයි. පන්ති හිටියේ නැති තරම්. පන්ති ඉන්නකොට ටීචර් අහනවා ගඟුලි අද පන්ති ඉන්නව නේද කියලා. ඉතින් ඔහොම යනකොට මගේ පොත්වල මට වඩා ලියලා තියෙන මගේ යාළුවෝ පන්ති ඉන්නේ නෑ ඒ තරම්. ඒ තරඟවල වැඩවලට යනවා. සහ මම 2024 නිවාස නායිකාවක් වශයෙන් ක්‍රියා කරා මේ ක්‍රීඩා උත්සවයේ. එතන වැඩ කටයුතුත් වලදී වැඩ අමාරු වෙන තැන් ආව සමහර දවස්වලට මං ගෙදර ගිහින් අඬනවා. වැඩ ටික මේ ගොඩ ගැහිලා වැඩි හින්දා. එතකොට මං කරපු දෙයක් අම්මා තමයි කියන්න ඕනේ. අම්මා හිටපු හින්දා තමයි මං හිතන්නේ මම A level කියන එක හොඳට ලිව්වා ලිව්වේ අම්මා හින්දා. මේ අම්මා කියන එකත් තමයි නෑ පුළුවන් අමාරුයි නම් මේ ඔයාලට පුළුවන් උපරිමයෙන් විතරක් කරන්න කමක් නැහැ. මේ හැබැයි අතාරින්න එපා අන්තිම මොහොත වෙනකන්. ඒක වැදගත්. අපි මොකක් හරි වැඩක් කරනවා නම් අතාරින්න නැතුව අපි ඒකෙම ඉන්නවා කියන එක හැංගීම තියෙන්න ඕනේ. මං හිතන්නේ මේ හැංගීම හින්දා තමයි මං ඔක්කොම ඒ දෙක සමබරව කරගෙන ගියේ. ඉතින් කිව්වොතින් ඔයාලට කියන්න තියෙන්නේ දැන් යම් කිසි වැඩක් කරනකොට අපිට කරන් තියෙන ඉතුරු මෙච්චර මට තව ගොඩක් වැඩ කරන් තියෙනවා මට ඒ ටිකත් කරගන්න වෙලා ඇති වේද එහෙම හිතන්නේ නැතුව ඒ අදාළ වැඩේ අදාළ මොහොතේදී ඒ කරන වැඩේට විතරක් අවධානය දෙන්න. ඒ වැඩේ ඉතාමත් අඩු කාලයකින් උපරිම ඵලදායකකින් යුක්තව කරන්න උත්සාහ කරන්න. එතකොට අක්කා අනාගතයේ මේ වෘත්තියක් විදිහට කරන්න බලාපොරොත්තු වෙනවද? අක්කගේ අනාගත සැලසුම් මොනවද? නර්තනය සහ බෙරවාදනය ප්‍රධාන වෘත්තිය වශයෙන් කරන්න එහෙම ලොකු බලාපොරොත්තුවක් නැහැ. නමුත් ඒකත් මං යම් කිසි ආකාරයක වෘත්තියක් විදිහටත් කරයි. අනාගත බලාපොරොත්තු ගත්ත මං ගණිත විෂය දාලා යටතේ උසස් පෙළ හැදෑරුවේ. ඒ ඔස්සේම ගණිතය කියන මාතෘකාව යටතේ තව දුරටත් අධ්‍යාපනය ලැබලා ඉදිරියටම ගිහින් ඒ අංශය ඔස්සේ ඉතුරු කටයුතු කරන් යන්න තමයි බලාපොරොත්තු තියෙන්නේ. ඔව්. ඉතින් ගුරුතුමියනේ දැන් මෙවැනි ශිෂ්‍යාවක් සමස්ත ලංකා තරගයකින් ඔබ පුහුණු කරපු ශිෂ්‍යාවක් සමස්ත ලංකා තරගයකින් දිනපු එක ගැන ඔබතුමියට තියෙන අදහස මොන වගේද? ගොඩක් සතුටක් දැනෙන දුව. එකක් හේතුවක් තමයි එයාගේ තිබ්බ කැපවීම. ඒ වගේම අදිෂ්ඨානය. ගැහැණු දරුවෙක් විදියට ඉලක්කයක් පසුපස හඹා යෑමේ හැකියාව. ඒ වගේම උත්සාහවන්තකම දැකලා මේ දරුවගේ මට ගොඩක් ලොකු සතුටක් දැනුණා. ඒ වගේම තමයි අපේ නර්තන තරඟ ගත්තාම මේ නර්තන තරඟාවලිය තුළ තියෙන තරඟකාරීත්වය වැඩි. අර ගංගුලි දුව කිව්වා වගේ කලින් කලාප මට්ටමින් ප්‍රථම ස්ථානය ලැබලා ඊට පස්සේ පළාත් මට්ටමින් ප්‍රථම ස්ථානය ලැබලා ඊට පස්සේ තමයි මේ හැකියාවත් ඔස්සේ තමයි සමස්ත ලංකා තරඟයට ඉදිරිපත් වෙන්නේ දරුවේ. ඉතින් ওই නිසා ගංගුලි දුව අවුරුදු 2ක් පිටම 2022 මගුල්බෙර පහතරට ඒකල කාන්තා තරගාංශයනොත් ඒ වගේම 2023 මගුල්බෙර උඩරට බෙර වාදනාංශයනොත් මේ අංශ දෙකෙන්ම සමස්ත ලංකා ප්‍රථම ස්ථානය ලබා ගත්තා. ඉතින් අපේ පාසලේ ඉතිහාසයට නර්තන ඉතිහාසයට ඇත්තටම රන්සලකුණක් ඒක. ඒ වගේම තමයි මේ ජයග්‍රහණය පිටිපස්ස අපේ පාසලේ හිටපු විදුහල්පතිනිය නුවන්ති කන්‍යාසෝරිය, ඒ වගේම උපවිදුහල්පතිනිය සුභාසිරි කන්‍යාසෝරිය, ඒ වගේම හිටපු විදුහල්පතිනිය දර්ශක කන්‍යාසෝරියගේ මඟ පෙන්වීම යටතේ තමයි අපිට මේ ජයග්‍රහණ මේ තරම් පහසුවෙන් ලබා ගන්න පුළුවන් වුණේ. ඔව් ගුරුතුමියගේ පාසලට මේ වගේ තවත් ජයග්‍රහණ ඇවිල්ලා තියෙනවානේ. ඉතින් ඒ ගැනත් විස්තර ටිකක් කියන්න. සිරිකුරුස විද්‍යාලයේ සෞන්දර්යික අංශය ගැන කතා කරනකොට ඒ සෞන්දර්ය අංශය හරිම ක්‍රියාශීලී අංශයක්. ඒ වගේම තමයි මේ හැම කෙනාම හරිම එකමුතුයි. ගොඩක් වෙලාවට වර්ෂයක් පුරාවටම අපි බාහිර ක්‍රියාකාරකම් සංවිධානය කරනවා. ඒ තුලින් අපේ පාසලේ ඉන්න දරුවන්ගේ දැනුම කුසලතා ආකල්පයන් වර්ධනය කරගෙන තමයි අපේ බලාපොරොත්තු වෙලා තියෙන්නේ. නර්තන විෂය ගත්තාම මදුමි, සමන්තිකා, ඒ වගේම තමයි පෙරදිග සංගීතයේ නදිකා ඩයස්, ගීත්මා රශ්මි, අපරදිග සංගීතයේ ශේරුවන් සත්‍යා, ඒ වගේම චිත්‍ර විෂය රුෂානි අප්සරා, නාට්‍ය රංග කලා විෂය දිනුෂා මාෂි යන ගුරුවරුන්ගේ සම්පත්දායකත්වය මේ සඳහා ලබා දෙනවා අපේ පාසලට. 2022 වර්ෂයේදී කතක් යුගලාංශයේ ජනෝත්මිද හම්සා චනුරි ප්‍රථම ස්ථානය සමස්ත ලංකා මට්ටමින් ලබා ගත්තා. ඒ වගේම 2023 වර්ෂයේදී කාර්මේනිකායේ සංවත්සරික උත්සවයේදී පාසල් තරඟාවලියක් පැවැත්වුවා. ඒ තුල පහතරට නර්තනාංශ, ඒ වගේම බටහිර නර්තනාංශ, ජන නර්තනාංශ තුලින් අපේ පාසල ජයග්‍රහණය කරා. ඒ වගේම සමස්ත ලංකා කතෝලික පාසල් තරඟාවලියේ ප්‍රථම ස්ථානය අපේ පාසල ලබා ගත්තා. ඒ විතරක් නෙමෙයි අනිත් සෞන්දර්ය විෂයන් වලිනුත් මේ වගේ ජයග්‍රහණ අපිට හිමි වෙලා තියෙනවා.
සංගීතාංශය ගත්තහම 2023 වර්ෂයෙන් ස්වරලිපි පලා ගායනයේ සමස්ත ලංකා දෙවන ස්ථානයත්, ඒ වගේම 2024 ශාන්තිකර්ම ගායනා පළාත් මට්ටමින් දෙවන ස්ථානයත්, නාට්‍ය හා රංග කලාවංශයෙන් කතෝලික පාසල් නර්තන තරගාවලියේ දෙවන ස්ථානයත්, ඒ වගේම චිත්‍ර විෂය තුලින් 2022 කලාප මට්ටමේ විශිෂ්ට කුසලතායි, බටහිර සංගීත විෂය තුලින් බෑන්ඩ් තරගාවලියේ ප්‍රථම ස්ථානය, ඒ වගේම කතෝලික පාසල් තරගාවලියේ ගායනා තරගාවලියේ ප්‍රථම ස්ථානය අපේ පාසල හිමි කරගෙන තියෙනවා. ඔව් ගුරුතුමියනි, ගුරුවරියක් විදිහට ඔබට දැයි දරුවන්ට දෙන්න තියෙන උපදේශය කුමක්ද? සෞන්දර්ය කියලා කියන්නේ පුතේ සුන්දරත්වය කියන එකයි. මිනිස්සෙක්ගේ ජීවිතේ පැතිකඩවල් අනාවරණය කරන්නේ මේ සෞන්දර්ය තුලින්. සෞන්දර්ය නැතුව අපිට ජීවත් වෙන්න බැහැනේ. ඇත්තම කතාව කිව්වොත් ඒක තමයි ඇත්ත. නේද? ඒ නිසා තමයි දැන් දරුවෙකුගේ නම් මානසික වගේම ශාරීරික ස්වස්ථතාවයේ වර්ධනය වෙන්න, දරුවෙක් සතුටින් ඉන්න, දරුවෙකුගේ නිර්මාණශීලීත්වය වැඩි වෙන්න, ඒ වගේම දරුවාගේ කුසලතාවයන් වැඩි කරන්න විශේෂයෙන්ම මේ සෞන්දර්ය විෂයන් අවශ්‍ය වෙනවා. ගංගුලි කාවින්දයා කියන දරුවා අපේ පාසලේ සියලුම විෂය බාහිර ක්‍රියාකාරකම් සමබරව පවත්වාගෙන ගිය දරුවෙක්. ඉතින් ඒ නිසා ඇය ශිෂ්‍යත්ව විභාගයේ ඉහළින් සමත් වෙලා අපෝ සාමාන්‍ය පෙළ විභාගයේ විශේෂ සමාත 9ක් අරගෙන, ඒ වගේම අපෝ උසස් පෙළ ගණිතාංශයේ හදාරලා දැන් විභාග ඇය කිව්වා ප්‍රතිඵල අපේක්ෂාවෙන් ඉන්නවා කියලා. ඉතින් ඒ නිසා ඇය අධ්‍යාපනය විතරක් නෙමෙයි විෂය සමගාමී ක්‍රියාකාරකම් සියලු දේම සමබරව පවත්වා ගත්තා. නර්ත කණ්ඩායමේ සමාජිකාවක් වශයෙන් කුඩා කල සිට ඇය ක්‍රියාකාරී වුණා. ඒ වගේම පූජා උදව් සමිතියේ සමාජිකාවක් වුණා. ඒ විතරක් නෙමෙයි අපේ ක්‍රීඩා උත්සවයේදීත් ඇය කැපිපෙනෙන චරිත නිවාස නායිකාව බවට පත් වුණා. ඒ වගේම සංගීත විෂය සම්බන්ධව වාදනාංශයෙන් ඇය කටයුතු කරා. ওই විදිහට බාහිර ක්‍රියාකාරකම් ගණනාවකට ඇය පාසල තුල සම්බන්ධ වීමෙන් තමයි මේ ලෙස සමස්ත ලංකා මට්ටමේ ජයග්‍රහණයක් ලබා ගන්න පුළුවන් වුණේ. ඉතින් ගුරුවරයෙක් විදිහට පුතේ මට කියන්න තියෙන්නේ අපේ දරුවන්ට පාසල තුල විශේෂයෙන්ම විෂය බාහිර ක්‍රියාකාරකම් වල නිතරම යෙදෙන්න කියලා. අනික නිකම්ම නෙමෙයි ක්‍රියාශීලීව යෙදෙන්න කියලා. එතකොට තමයි තමන් කවුද කියලා හඳුනා ගන්න උන්ට අවස්ථාව හම්බ වෙන්නේ. හැකියාව, දරා ගැනීම, ඉවසීම. ඒ වගේම ඒ විතරක් නෙමෙයි අනාගතයේ තියෙන වෘත්තිමය ඉලක්ක කරා යන්නත්, හඹාගෙන යන්නත් ඔවුන්ට හැකියාව ලැබෙනවා. එතකොට තමයි පුතේ රටට වැඩදායි දරු පිරිසක් බිහි වෙන්නේ. ඔව් ඉතින් රටට වැඩදායි දරු පිරිසක් විදිහට අපේ ජීවිතයේ තියෙන අරමුණු කරා අපි යන්න පුරුදු පුහුණු වෙන්න ඕනි කැපකිරීම කරමින්. ඉතින් අපිත් එක්ක අද සම්බන්ධ වුණාට ඔබතුමීට බෙහෙවින්ම ස්තුතියි. ආයුබෝවන් ගුරුතුමියනි. ඉතින් අපිත් එක්ක ඒ සම්බන්ධ වුණේ ගම්පහ සිරිකුරුස විද්‍යාලයේ නර්තනාචාර්ය ශාස්ත්‍රපති චමිලා සුරංගි පෙරේරා ගුරුතුමිය. ඉතින් ගංගුලි අක්කේ ගංගුලි අක්කට මේ අපේ අද ගුවන් විදුලියත් සමගින් විදුර ළමා ගුවන් විදුලියත් සමගින් සම්බන්ධ වුණ එක ගැන මොකද හිතෙන්නේ? මේක මං හිතන්නේ මම ප්‍රථම වතාවටයි මෙහෙම වැඩසටහනකට සම්බන්ධ වෙන්නේ. මං විශේෂයෙන්ම දක්වන්න ඕනේ අපේ පාසලේ විදුහල්පතිතුමිය ගරු නුවන්ති පැවිදි සොයුරිය. ඇය තමයි මට අවස්ථාව ලබා දෙන්නේ. ඔයාලටත් ගොඩක් ස්තුතියි අපිට කතා කරාට. හොඳ අවස්ථාවක් ස්තුතියි. ඔව් ඉතින් අපි දැන් අපේ මේ සමස්ත ලංකා බෙරවාදනය කරපු ගංගුලි අක්කගේ තවත් බෙරවාදනයකින් අපේ මේ විශේෂාංගය අවසන් කරමු. ඒත් එක්කම තමයි සරසිනාංගිය අපිත් එක්ක ඊළඟට එකතු වෙන්න බලාපොරොත්තුෙන් ඉන්නේ කවුද? ඔව් දක්ෂ දෘශ්‍ය බාධිත අපේ මේ ආලයක්. ඉතින් ගංගුලි අක්කේ සූදානම්ද ඔබ? හොඳයි අපි බලමු.